ආයිබෝවන්. ගොඩක් අය අහපු දෙයක් තමයි මොකද්ද මේ Master the Game of Money. සහ මේ බුක් එකේ මොකද්ද අන්තර්ගතන වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔබ දන්නවා මේ Master the Game of Money නම හැදෙන්නේ MasterMind ROSHAN YouTube channel එකත් එක්ක. එතකොට Master the Game of Money කියන්නේ මොකද්ද? Game of Money කියන්නේ සල්ලි කියන්නේ ක්‍රීඩාව. ඒ සල්ලි කියන ක්‍රීඩාව හරියට ක්‍රීඩා කරොත් ඔබට ජයග්‍රහණය කරන්න පුළුවන්. ජයග්‍රහණය කියන්නේ මොකද්ද? win situation කියන්නේ මොකද්ද? win situation එක තමයි ඔබගේ financial freedom එක. ඒක දැන් මේ පොත රචනා වෙන්නේ තමන්ගේ money mindset සහ wealth. money කියන්නේ මොකද්ද? සල්ලි. දැන් සල්ලි ඔබ ගාව පොඩ්ඩක් තියෙන්න පුළුවන්, සමහරය ගාව ගොඩක් තියෙන්න පුළුවන්. පොඩ්ඩක් කියන්නේ මොකද්ද? පොඩ්ඩක් කියන්නේ ලක්ෂයකට වඩා අඩු ප්‍රමාණයක් බැංකු ගිණුමේ තියෙනවා නම් අපි හඳුන්වනවා සාමාන්‍යයෙන් පොඩි මුදලක් කියලා. එතකොට 1 to 10 මිලියන් වගේ මධ්‍යම ප්‍රමාණය. 10 මිලියන් and above මිලියන 100 200 300 කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඉතින් කොටස් වෙන පොලේ ලියාපදිච්ච ආයෝජකයෙක් විදිහට අවුරුදු 20ක පළපුරුද්දක් තියෙන මම දකින දෙයක් තමයි ලක්ෂ තියෙන එක්කෙනා එනවා ඒ සල්ලි ටික වැඩි දියුණු කරගන්න. ඒ වගේම බිලියන 3ක් බිලියන 4ක් තියෙන කට්ටියත් මම අසුරු කරනවා මේ කොටස් වෙන පොල ආයෝජනයේදී. හැබැයි සමහරය කරන වැරදි කොටස් වෙන පොල ආයෝජනයේදී සහ සමහරය කරන හරි දේවල් මේක සඳහන් කරලා තියෙනවා. හැබැයි මේ පොත සමහරය වැරදියට අර්ථකථනය කරනවා. මේ කොටස් වෙන පොල ගැන ලියපු පොතක්ම නෙමෙයි, සම්පූර්ණයෙන් එක chapter එකක් දෙකක් තමයි කොටස් වෙන පොල ගැන තියෙන්නේ. අපි බලමු මොකද්ද මේ chapter එක වල මොනවද තියෙන්නේ කියලා. ඉතින් පළවෙනි chapter එකේ අපි සඳහන් කරන්නේ මේ පොත පෙරලපු ගමන් කොටත් පේන්නේ විශේෂයෙන් ඔයගොල්ලෝ මේ දවස්වල දිනේ දක්නට ලැබෙන්නේ introduction to personal finance. Introduction to personal finance කියන්නේ setting goals, financial goals. දැන් financial goals set කරන්න අපි SWOT analysis එකක් කරන්න ඕනේ. SWOT analysis එක කියන්නේ තමන්ගේ ශක්තියින්, දුර්වලතා, opportunities සහ threats. දැන් අපි යනවනේ financial goal එකට. financial goal එක ඔබ ගාව 100 billion target එකට යන කෙනෙක් වෙන්න ඕනේ. මේ 100 billion target එකට යනවා නම් ඒක තමයි ඔයගේ goal එක. දැන් මේ goal එකට ළඟා වෙන්නේ කොහොමද? Where are you now? ඔබ දැන් කොතනද ඉන්නේ? දැන් කොතනද ඉන්නේ කියන එක ඔබ නෝට්බුක් එකේ පෑන් එකේ අරගෙන සටහන් කරන්න ඕනේ. කොච්චරන මුදලක් ඔබ ගාව තියෙනවද? කොපමණ මුදලක් ඔබ ගාව තියෙනවද කියලා. මේ මුදල මම කලින් කිව්වා වගේ ලක්ෂයක්ද 1 බිලියන්ද 10 බිලියන්ද සකස්. ඒක තමයි where are you now? Where do you want to go 100 million or 1 billion? How do you achieve it කියන එක strategy එක තමයි මේකේ තියෙන්නේ. අපි දැන් බලමු chapter 1 එකේ අපි basic දේවල් කතා කරා. chapter 2 එකේ understanding income and expenses ඔබට එන ආදායම් වියදම් ගැන කතා කරනවා. එතකොට තුන්වෙනි එකේ saving mindset එකක් හදන්න කොහොමද? saving money efficiently. importance of saving, strategies of saving. පොද good habit bad habits කියලා අපි හඳුන්වනවා. සමහර අය ගාව තියෙනවා මොකද්ද මේ good habits bad habits කියන්නේ මොකද්ද කියලා අහනවා. good habits කියන්නේ අපි මුදල් සම්බන්ධව තියෙන good habits. bad habits කියන්නේ මුදල් සම්බන්ධව තියෙන bad habits. bad habits තමයි අපි ඉස්සෙල්ලා මුදල් අතට ගත්ත ගමන් වියදම් කරන එක. ඒක තමයි bad habit. ඊට පස්සේ මාස යන අතරතුරද තවත් සල්ලි ණයට අරගෙන පොලියට අරම නැත්නම් ක්‍රෙඩිට් කාඩ් එකෙන් අරගෙන අපි සල්ලි වියදම් කරනවා. ඒක තමයි අපි bad habits කියලා හඳුන්වන්නේ. good habits කියන්නේ Tamante එන වියදම මනා සකස් කර ගැනීම. කලින් වියදම් සකස් කර ගැනීම තමයි සඳහන් කරන්නේ මේ good habits. ඒකට ආදායම ආව කොපමණ මුදලක් ඔබ 10%ක් හෝ 20ක් අයින් කරනවා savings වලට. ඊට පස්සේ තමයි වියදම් ටික හදාගන්නේ. ඒ කරන විදිහ සමහර කෙනෙක් බෑ කියලා ඒව කරපු කට්ටියක් තියෙනවා. MasterMind ROSHAN YouTube channel එකේ ඊටු වීඩියෝස් ටික බැලුවොත් ඔයගොල්ලන්ට තේරෙයි කොහොමද කරේ කියලා. ඉතින් අපි සරණ කරනවා ඊළඟ chapter එකේ budgeting basics, budget කරන්නේ කොහොමද කියලා monthly budget එකක් හදාන්න. ඊට පස්සේ managing debt, ණය සම්බන්ධව managing debt එක අපි හඳුන්වනවා. ණය සම්බන්ධව කොහොමද අපි සල්ලි හා මුදල් ගණන් කරන්නේ? ණය අරගෙන තවත් වත්කම් කියන්නේ තවත් ඉන්කම් ලබා ගන්න මූලාශ්‍ර වලට යොදා ගැනීම තමයි අපි මේක හඳුන්වන්නේ. ඊට පස්සේ investing ගැන chapter 6 එකේ importance of investing in stocks, bonds, mutual funds, strategies of investing කතා කරනවා chapter 6. ඊට පස්සේ retirement planning වැදගත් මේ ගොඩක් කට්ටියට EPF fund එක විතරයි අන්තිමට ඉතුරු වෙන්නේ අවුරුදු ගාණක් රස්සාව කරන් පස්සේ. දැන් EPF fund එක සමහර කට්ටිය ආයෝජනය කරන්න දන්නේ නැහැ. මොකද කලින් කරලා නැහනේ. ඊළ වැඩිම පොලියක් තියෙන තැනකට සල්ලි ටික දාලා සල්ලි ටික නැති කරගත්තන් පස්සේ එක්කෝ ෆයිනෑන්ෂල් කම්පැනි එක බංකොලොත් වුණාන් පස්සේ ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙනවා. ඒ නිසා තමන්ගේ රිටයර්මන්ට් ප්ලෑනින් එක කල්තිය සකස් කර ගැනීමත් අවුරුදු 60ක පුද්ගලයෙක් බලනවා නම් ඒක තමන්ගේ රීස්ට්‍රක්චර් කර ගැනීමත් ඒ වගේම පාසල යන සිසුවෙක් ඉන්නවා නම් ඔබට එන පොකට් මනි ටිකත් ඉතුරු කරලා යම්කිසි දේවල් සල්ලි මවන සූත්‍ර මේක සටහන් කරලා තියෙනවා.
එතකොට chapter 8 එකෙන් protecting your finance ඔබ ගාව තියෙන සල්ලි ටික ආරක්ෂා කරගන්න කොහොමද කියලා සකස් කරනවා. chapter 9 තමයි වැදගත් වෙන්නේ තමන්ගේ ආදායම් වැඩි කරගන්න කොහොමද. increasing your income. how to increase your income. ගොඩක් කටේ තියෙන ප්‍රශ්නයක් දැන් ලංකාවේ සහ රටවල් වල උද්දමනය. ඉහළ උද්දමනකාරී අවස්ථාවක ඉන්නේ. එතකොට මේ උද්දමනයෙන් කොහොමද බේරෙන්නේ? රුපියල් 50,000 ලක්ෂයක් හම්බ කරන කට්ටියට දැන් අපි එදවස රුපියල් 5,000කින් 10,000කින් ෆුල් සිටි කියලා බඩු ගොඩක් අරන් ආවා නම් දැන් එහෙම අවස්ථාවක් නැහැ නේ. 30,000 50,000 විතර මාසික වියදම් වලට යනවා. ඉතින් තමන්ගේ ඉන්කම් වැඩි කරගන්න ලංකාවේ ඉන්න ඔබට ඩොලර් ආදායම හම්බ කරගන්න පුළුවන් ක්‍රමත් තියෙනවා. හැබැයි මේකේ පිරමිඩ් ස්කීම් නෙමෙයි. තමන්ගේ ස්කිල් එක, තමන්ගේ දක්ෂතාවලින් කොහොමද මේ ඩොලර් ආදායම හොයාගන්නේ කියලා අපි මේ සකස් කරලා තියෙනවා. side hustle, rental income, online e-commerce ventures, valuable skill and entrepreneurship. එවැනි දේවල් රාශියක් chapter 9 එකේ සකස් කරලා තියෙනවා. ඊට පස්සේ 10 වෙනි එක තමයි developing good financial habits එක තවත් වර්ධනය කරගන්න ඔබගේ මූල්‍ය සාක්ෂරතාවය financial freedom එක ළඟා කරගන්න ඔබට අනිවාර්යෙන් financial discipline එක අවශ්‍යයි. මූල්‍ය විනයක් තිබ්බොත් තමයි financial freedom එක ළඟා වෙන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ ආරාධනා කරනවා master the game of money ග්‍රන්ථය මිලදීගෙන ඔයගොල්ලන්ගේ financial freedom එක ළඟා කරගන්න ස්ට්‍රැටජි එක දැම්ම ගොඩ නගා ගන්න. ඉතින් මතක තියාගන්න මම ඔයගොල්ලන්ට පාලමක් තමයි සකස් කරලා දෙන්නේ. ඔබ ඉන්නේ කොතනද? ලක්ෂයක ඉඳන් 1 මිලියන් 100 මිලියන් කියන අනිත් පැත්තට පාලමෙන් ගොඩ යෑම තමයි මේකේ ගොඩ යන විදිය තමයි මේකේ තියෙන්නේ. ඒ නිසා master the game of money ග්‍රන්ථය මිලදී ගන්න කියලා ආරාධනා කරනවා. ඔයගොල්ලන්ට BMICH වල ඉන්නවනම් book fair එකේ තියෙනවා සදීපා ස්ටෝල් එකේ. ඊට අමතරව ඔයගොල්ලෝ ඔන්ලයින් ඕඩර් කරන්න ඉන්නවනම් 07656787884 අංකයට WhatsApp පණිවිඩයක් යවන්න. MasterMind team එකේ දෙවිමි තාෂි ඇන්ඩ්‍රා ඉන්නවා. ඔයගොල්ලන්ට උදව් කරලා මේක ගෙදරටම ගෙන්න ගන්න ඔයගොල්ලන්ට පුළුවන්. Master the game of money. මේක ඉංග්‍රීසි ග්‍රන්ථය සිංහල ග්‍රන්ථයකුත් නිකුත් වෙනවා විශේෂ ප්‍රයිස් එකට. ඒ විශේෂ ප්‍රයිස් සහ වැඩි විස්තර ඒ හොට්ලයින් නම්බර් එකට WhatsApp කරලා ඔයගොල්ලෝ ගන්න පුළුවන්. ඒ නිසා මම ඔයගොල්ලන්ට සුබ පතනවා මේ පොතත් අරගෙන මේක ඔයගොල්ලෝ මේසෙත් තියාගෙන ගෙදර තිබිය යුතු පොතක් බවට පත් වෙනවා. මේක ඉදිරියේදී ඔයගොල්ලෝ බලන් ඉන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ ජීවිතේ සාර්ථක වුණාම අපිටත් ලියලා දන්වන්න. ඒ නිසා ඔබට සුබ පතමින් අපි වෙනම සමු ගන්න. මම රොෂාන් ප්‍රාන්දු MasterMind YouTube channel එක වෙනුවෙන් ඔබ සියලු දෙනාම ජය වේවා.